දවසක් හැමෝටම අද මම මේ වීඩියෝ එකකින් කරන්න යන්නේ 3D ගොඩ දෙනෙක් මම AutoCAD 3D පටන් ගන්න කියලා කීප දෙනෙක් අහලා තිබ්බා මගෙන්. මම අර වීඩියෝස් 2D වීඩියෝස් ටික යන අතරේ මේක පටන් ගන්නම්. මේ දෙක කලමේ වීඩියෝස් ටික අප්ලෝඩ් කරන්නම්. අද ඇත්තටම අපි දැන් කතා කරන්න හදනවා කොහොමද 3D ෂීට් එකක් හදාගෙන 3D වැඩ කරන්න කියලා CAD එකේ. CAD එක අපි ඕපන් කරගත්තාම මේ විදිහට තමයි ස්ක්‍රීන් එකේ එන්නේ. මේකේ දැනට තියෙනවා මෙහෙම drafting and annotation කියලා. මෙතන තියෙනවා මේ working space කියලා තියෙනවා. ඕක උතන තිබුණ නැත්තම් මෙන්න පොඩි arrow එකක් තියෙනවා පහළට. මේ ටික් දාලා තියෙන ඒවා තමයි මෙන්න මෙතන quick access toolbar එකේ තියෙන්නේ. ඒකේ workspace කියන එකේ ටික් එකේ නොදා තිබුණොත් අතන working space එක නැහැ. work space එක ටික් එක දාගත්තාම මෙහෙම එනවා. මේක දැන් අපේ 2D වලට අපි ගත්ත එකක් තියෙන්නේ drafting and annotation කියලා. ඒකේ අපිට ඕනේ 3D කරන්න නම් අපි 3D basics හරි 3D modeling හරි දාගන්නවා. 3D basics දැම්මොත් එහෙම අපිට මේ tools ටික 3D තියෙනවා. ඒවා තැන් ගොඩක තියෙන්නේ. ඒ කියන්නේ basics ටික විතරයි අපිට මෙතනට මේ බාර් එකට එන්නේ. හැබැයි අපි 3D modeling එක දාගත්තොත් එහෙම මේ tools ටික ඔක්කොම compress කරලා එකම ෂීට් එකේම ස්ක්‍රීන් එකේම තියෙනවා. ඒක අපිට ටිකක් පහසුයි. අපි ওই විදිහට 3D modeling දාගන්න ඕනේ ඉස්සලාම. ඊට පස්සේ අපි දැන් CAD වල 3D වැඩ කරනවා නම් මේ වෙනකන් අපි වැඩ කරේ XY axis දෙකත් එක්ක 2D නේ. හැබැයි අපිට 3D වලට යනවා නම් අපි XY Z කියලා axis තුනක් තියෙන්න ඕනේ. අපි ඒක හදාගන්නේ 3D modeling මෙතනින් දාගත්තට පස්සේ මෙතන තියෙනවා මේ home එකේම මෙතන view කියන tab එක ඇතුලේ තියෙනවා මේ මෙතන තියෙනවා මේ මෙතන තියෙන visual styles ටික මේ ඊට පහලින් තියෙනවා 3D navigation කියන එකේ මෙන්න මෙහෙම තියෙනවා top view එක bottom left right front back ඔය විදිහට තියෙනවා මේ SW isometric south west south east north east north west isometric views හතරක් තියෙනවා. අපිට මෙන්න මේ isometric view හතරෙන් එකක් අපි මොකක් හරි එකක් මම මෙහෙම south east එක දාගන්න. ඒක ගැටලුවක් නැහැ මොකක්ද දාගත්තත් අපි ඒක දාපු ගමන් මෙන්න axis 3 එනවා. ඊට පස්සේ axis 3 ආවට පස්සේ අපිට පුළුවන් මේකේ අඳින්න දැන් 3D විදියට. එතකොට මේ XY දෙක මේ පැත්තට තියෙනවා, Z එක උඩට තියෙනවා. ඔන්න coordinates තුනක ඇඳගෙන යත හැකි. මෙතනින් ඔය axis 3 ගත්තට පස්සේ අපිට පුළුවන් visual style එක මෙතන 2D wireframe කියලා තියෙන එක මේ තියෙන මොකක් හරි එකක් දාගන්න. මේක දැනට තියෙන්නේ 2D wireframe කියලානේ. එතකොට අපිට අපි අඳින objects wireframe එකක් විදිහට තමා පේන්නේ. අපි මේවා දාගත්තොත් 3D විදිහට පේනවා. ඕකෙදිත් මෙන්න මේ realistic කියන එක දැම්මොත් අපිට 3D කරාට පස්සේ අපි පස්සේ ඇත්තටම material apply කරනවා textures එක ඒවා. එතකොට අපි realistic දාලා තියෙනකොට තමයි මේ materials වල textures එහෙම පේන්නේ. අපි ඒක දාගෙනම වැඩේ කරමු. ඒක ගැටලුවක් නැහැ. පස්සේ දැම්මත් කමක් නැහැ. මුලදීම දාගෙන කරත් ගැටලුවක් නැහැ. ඊට පස්සේ මේ tool bar එකේ මෙන්න මේ ටිකේ තියෙනවා දැන් මේ modeling කියලා එකක් තියෙනවා. solid editing කියලා තියෙනවා. මේ draw no ටිකක් තියෙනවා. අපි අර 2D එකේ මේ ඒ දෙකක් තියෙනවා. draw එකයි modify එකයි. ඒ tool bars උත් මෙතනම තියෙනවා. මෙන්න මේ දෙකෙන් අපි 2D එකේ වැඩක් කරනවා වගේ තමයි මේකේ මේ modeling කියන එකයි solid editing එකයි. අපි 3D වලදී ගොඩක් වෙලාවට මේ දෙකෙන් වැඩක් ගන්නවා. මම අද ඉස්සෙල්ලාම මොඩලින් එකෙන් පොඩි ෂේප්ස් ටිකක් කියන්නම් කියාගෙන ටූල්ස් ටිකක් ඉස්සරහට අපි යමු. අද මේකෙදි දැන් මොඩලින් එකේ මෙන්න මෙතන තියෙනවා ෂේප්ස්. මම ෂේප්ස් ටික කරලා පෙන්නන්නම්. මෙහෙම ගියාම එයාගේ තියෙන ෂේප්ස් ටික තියෙනවා. බොක්ස් එකට ගියොත් එහෙම බොක්ස් එකට ගියා. ඊට පස්සේ අපි 2D එකේදීත් අපි කතා කරා මතකද මේ යට මේකේ කමාන්ඩ් බාර් එකේ අපිට ඊගාවට මොකද්ද කරන්න ඕනේ කියන එක කියනවා. මේ ෆස්ට් පොයින්ට් එක ක්ලික් කරාට පස්සේ මෙයා ස්පෙસિෆයි another corner other corner ඊට පස්සේ ස්පෙસિෆයි height එක අහනවා. මේ height එක ඔහොම අපි නිකන් මෙහෙම පොයින්ට්ස් තුන ක්ලික් කරලා අපිට ඔය විදිහට ඇඳ ගන්නත් පුළුවන්. දැන් එතකොට මේක කළු පාටට ආවේ. ඒක එහෙම ආවේ අපි අර layers ගැන එහෙම හිතන්නේ නැතුව අපි ඔහෙ පටන් ගත්ත ගමන් හැදුවේ. අපි layers එහෙම හදාගත්තේ නැහැ. හැබැයි අපි මේක කරනකොට අර 2D එකේදී අපි කරා වගේ layers එහෙම හදාගෙන ඒ කියන දේවල් unit limits ඔය කියන ඒවා හදාගෙන තමයි
එන්න ඕනේ ඇනටේටිව් විදිහට ඩිමෙන්ෂන් ස්ටයිල් ටෙක්ස්ට් ස්ටයිල් තියෙන්න ඕන දේවල් හදාගෙන එන්න ඕනේ. මට ඒක හදාගත්තේ නැහැ. මේක දැන් අපි දන්නවනේ 2D වලදී මේ දේවල් හදාගත්ත නිසා මම මේ දේවල් හදාගත්ත එක මම උඩ දාන්නම් බලන්න කාඩ් එක දාන්නම් ඒකට ගිහිල්ලා බලන්න කොහොමද හදාගන්නේ කියලා. මේ මෙතනින් මම ලේයර් එකක් මේ ලේයර් එකේ මම දැන් බිඳුවනේ තියෙන අපිට අලුත් ලේයර් එකක් ඕන නම් ලේයර් ප්‍රොපර්ටිස් ගිහිල්ලා අලුත් ලේයර් එකක් මෙතනින් නිව් ලේයර් ගියා. මම ලේයර් 1 කියලා මම දෙන්නම් කලර් එක විතර පොඩ්ඩක් වෙනස් කරන්න. මෙහෙම කලර් එකක් දෙන්න. තියලා ඕකේ කරනවා. අපිට ඕන නම් ඒක එතෙන්දිමත් කරන්ට් කරන්න තිබ්බ ලේයර් එක. එහෙම නැත්නම් මම මෙතනින් ලේයර් එක සිලෙක්ට් කරන්න. දැන් මම මේකෙන් ඇඳුවොත් එහෙම බොක්ස් එකට ගියා. ඒ ලේයර් එකෙන් ඇදෙන්නේ ෆස්ට් කෝනර් එක දෙනවා. ඊට පස්සේ මෙයා අහනවා මේ ලින්ක් ඉස්සෙල්ලා මම පොයින්ට්ස් තුන ක්ලික් කරලා තමයි ඔබ්ජෙක්ට් එක ඇඳේ. දැන් මම යනවා මෙතන කියුබ් කියලා තියෙනවා ලෙන්ත් කියලා තියෙනවා. අපි කියුබ් එක සිලෙක්ට් කරොත් එහෙම මේ ගොඩක් වෙලාවට 3D වල වැඩ කරද්දි ඕතෝ ඔන් එකේ තියාගන්නවා. මම මෙතනින් ඕතෝ ඔන් එකේ තියාගත්තා. ඊට පස්සේ මේ අපි දැන් යුනිට් එහෙම හදලා නැහැනේ. මේකේ මිලිමීටර්ස් වලින් ඇත්තේ ඩෙසිමල් වලින් ඇත්තේ. මම ඕක 25 දශම ගණනක් තියෙනවා. මම ඕක 30යි කියලා දෙන්න. එතකොට කියුබ් එකක් කියන්නේ පැති තුනම සමාන නිසා ඔන්න කියුබ් එකක් ඇඳුනා. ඊට පස්සේ හිතන්නකෝ අපිට බොක්ස් එකක් ඕනේ දිගපළල උස වෙනස් විදිහට කියලා. එතකොට අපිට පුළුවන් මෙතනින් length එක select කරන්න. length එක select කරලා මම length එක දෙන්නම් 30යි කියලා. width එක අහන 30 type කරලා මම enter කරා. ඊට පස්සේ width එක අහන 20 දීලා enter කරා. ඊට පස්සේ height එක අහන height එක මම 50යි කියලා දෙන්න. enter කරනවා වෙන්න 30 20 50 box එකක් ඇඳුනා. ওই විදිහට තමයි මේකත් සිලින්ඩර් එකට ගියා. සිලින්ඩරේ center point එක අහනවා. center point of base ඕකේ ඔහොම අහනවා. ඒක center point එක දුන්නාට පස්සේ මෙයා radius of diameter කියලා තියෙනවා. අපි radius එක නම් දන්නේ. radius එක 20යි කියමු. 20 type කරලා enter කරා. ඊට පස්සේ enter කරාට පස්සේ specify height එක අහනවා. ඒක මම දෙන්නම් 50ක් කියලා. enter ඔන්න සිලින්ඩරේ ඇඳුනා. ওই විදිහටම තමයි කෝන් එකත්. කෝන් එකට ගියා. first point එක select කරා. radius එක අහනවා 20යි කියලා දුන්නා. height එක අහනවා 50යි කියලා දුන්නා. ඔන්න කෝන් එක ඇඳුනා. sphere එක center point එක click කරන්න ඕනේ. ඊට පස්සේ diameter එක 20ම දීලා මම enter කරොත් එහෙනම් ඔන්න sphere එකක් ඇඳෙනවා. pyramid එක. ඔයගොල්ලන්ට දැන් තේරෙනවා ඒක කොහොමද කරන්නේ කියලා. මේ specify base radius එක අහන්නේ. ඔන්න දුන්නා. height එක අහනවා. height එකත් මම ওই තියෙන එකම දීලා enter කරා. edge එක cube length විදිහට තියෙනවා. ඒ දෙකම තේරෙනවා. අපි මේක කරා වගේ cube එක විදිහට මේක තියන්නත් පුළුවන්. length එක දීලා කරන්නත් පුළුවන්. ඊට පස්සේ තියෙනවා torus එක. torus එක මේ විදිහට radius දෙකක් tube radius එකයි මේක radius එකයි අහන්නේ. ඒ දෙක දුන්නාම torus එක ඇඳ ගන්න පුළුවන්. ඔන්න ඔය විදිහට අපිට 3D objects ටික modeling මේකේ තියෙන tools ටික ඇඳ ගන්න පුළුවන්. මම ඊගාව වීඩියෝ එකෙන් මේකේ තියෙන මෙන්න මේ වගේ එක්ස්ට්‍රූඩ් කරලා කොහොමද අපි ඔබ්ජෙක්ට්ස් හදාගන්නේ කියන එක කතා කරන්න. මම අදට මේ වීඩියෝ එකෙන් නවතින්න. ඉස්සරහදී අපි කතා කරමු එකෙන් එක. අපි මේක mechanical drawing එකක් කරගෙන යන්. ඊට පස්සේ අපි civil 2D එක කරගෙන යන එක. ඒකත් අපි මේකේ බිත්ති ඇඳලා පාර්ටිෂන් කරලා සම්පූර්ණ 3D මොඩල් එකක් විදිහට කරගෙන යමු. මම දවසින් දවස මේකෙදි නම් මට පුළුවන් ආත්තටම tools ටික කරලා ඊට පස්සේ අපි project එකකට යමු. දවසින් දවස මම tools එකතු කරන්න මම ඊගා වීඩියෝ එකෙන් මෙන්න මේ tools හතර කරන්න හිතාගෙන ඉන්නවා. සමහරට වෙලාව මදි වුණොත් මම tools දෙකක් කරලා ඊගා වීඩියෝ එකේදී tools දෙකක් කරන්න හිතාගෙන ඉන්නේ. අපි ඊගා වීඩියෝ එකේදී හම්බෙමු.